හෙලෝ යාළුවනේ කොහොමද ඔයාලට? අද අපි යනවා ඉතාලියේ කෝමෝ සිටි එකේ පොඩි රවුමක්. ජීවිතය කියන්නේ විඳින්න ඕන දෙයක්. ඉතින් නිදහස් වෙලා ඔයාලත් මේ වගේ තැනකට එන්න. Travel ball සම්පත්. කෝමෝ නගරය කියන්නේ සංචාරකින්ගේ ආකර්ෂණය වැඩි වශයෙන් දිනාගත්ත නගරයක්. මෙම නගරය බලන්න හැම සංචාරකයෙක්ම මෙම ස්ථානයේ ඉඳලා ෆොටෝ එකක් ගන්නවා. මෙම නගරය සිහි වෙන්න. මෙම නගරයේ සංචාරකයන්ගේ ආකර්ෂණය දිනා ගැනීමට හේතුව නම් නගරයේ මැද පිහිටා තිබෙන කෝමෝ විල. මේ විල හරිම ලස්සනයි, ආකර්ශනීයයි. දිනපතා සංචාරකයන් විශාල සංඛ්‍යාවක් මෙම කෝමෝ නගරය බලන්න පැමිණෙනවා. ඔයාලා කෝමෝ නගරය බලන්න එනවා නම් මිලාන් වලට ඇවිල්ලා මිලාන් වලින් ට්‍රේන් එක ගන්න. ඔයාලා දකින්නේ වෝල්ට කියන විද්වතාගේ පිළිරුව. වෝල්ට කියන්නේ කවුද කියලා ඔයාලා දන්නේ නැතුව ඇති. මේ තමයි ඇලෙක්සැන්ඩර් වෝල්ටා. මොහු ඉතාලි ජාතිකයෙක්. ලෝකයේ ප්‍රථම වරට බැටරිය සොයාගත්ත විද්වතා මොහුයි. ඒ වගේම ගෑස් මිතෙන් වායුව සොයාගත් විද්වතා මොහුයි. අපි දැන් ඉන්නේ ඔහු උපන් නගරය. ඒ වගේම ඔහු හැදී වැඩුණෙත් මෙම නගරයේ. එම සොයා ගැනීම කළෙත් මෙම නගරයේ. ඔහු මිය ගියෙත් මෙම නගරේ. ඔහුගේ නමිනුත් මෙම නගරේ හඳුන්වනවා. අපි දැන් යනවා මේ නගරේ තියෙන දේවස්ථානයට. ඔයාලා දකින්නේ දේවස්ථානයට යන පාරේ තියෙන කඩයක්. ඒ තනිකර ඉටිපන්දක්. බලන්න හරිම ලස්සනයි. බලන්න එක එක රූප ප්‍රතිමා තියෙනවා. මේ ඉටිපන්දක් හරි සුවඳයි. මේ හැම ඉටිපන්දම අතින් නිර්මාණය කරපු දේවල්. මිල ගොඩක් ගණන්. ඔයාලට ඇතින් පේන්නේ දේවස්ථානය. බලමු අපි ගිහිල්ලා. wow, හරිම ලස්සනයි. මම මීට කලින් කරපු ධූමපල්ලියේ වීඩියෝ එක ඔයාලා බලලා ඇති. මේ දේවස්ථානයේ මිලානෝ වල තියෙන ධූමපල්ලියේ විදිහට හදපු පොඩි ආකෘතියක් වගේ. මේක කිඩිකන් රෝයින් නෙමෙයි හැබැයි කරලා තියෙන්නේ. දේවස්ථානයේ සෑහෙන විශාලයි. මෙම නගරයට එන සංචාරකයන් මෙම දේවස්ථානය බලන්නත් වෙනවා. දේවස්ථානයේ ඉස්සරහ පෙනුම නම් ටිකක් මිලාන් වල තියෙන ධූමපල්ලිය වගේ. ඒත් කිරිගන්න වල නෙමෙයි හදලා තියෙන්නේ. අපි බලමු ඇතුළට ගිහිල්ලා මොන වගේද කියලා. දේවස්ථානයේ ඇතුළත නම් ඉතාලියේ මිලානෝ වල තියෙන ධූමපල්ලිය වගේමයි. හරිම ලස්සනයි. ඔයාලා දකින්නේ දේවස්ථානය ඇතුළත තියෙන ප්‍රධාන අල්තාරය. අපි දැන් යනවා ඒ ආකර්ශනීය කෝමෝ විල බලන්න. ඔයාලට පේන ඇති මේ හොටෙල්ස් රෙස්ටොරන්ට්ස් ඕන තරම් තියෙනවා.
මේ වගේ හොඳ වීඩියෝස් බලන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. මතක ඇතුව bell icon එක click කරන්න. එවිට මම වීඩියෝ දාපු සැනින් ඒ ඔබ වෙත එනු ඇත. තවත් කෙනෙක්ට බලන්න share කරන්න. මං හිතනවා ඔයගොල්ලෝ කොම නගරය ගැන යම්කිසි දැනීමක් ලබා ගන්න ඇති කියලා. අපි දැන් කොම්විල් ළඟටම ඇවිල්ලා ඉන්නේ. ඔයාලා දකින්නේ සුන්දර කොමවිල. මේ පිහිටලා තියෙන්නේ උතුරු ඉතාලියේ ස්විට්සර්ලන්ත දේශ සීමාවේ. ඔයාලට ඇතින් පේන්නේ ඇල්ප්ස් කඳු වැටිය. කඳු වැටියෙන් එහා පැත්ත ස්විට්සර්ලන්තය. මේ විලට වතුර එකතු වෙන්නේ ඇල්ප්ස් කඳු වැටියේ තියෙන ග්ලැසරි වලින් එන වතුර. එම නිසා මේ විලේ වතුර හරිම සීතයි. මේ තමයි ඉතාලියේ තිබෙන ගැඹුරුතම විල. මෙම කොමෝ විලේ ගැඹුර මීටර් 410ක් වෙනවා. ඔයාලා දකින්නේ රෙස්ටුරන්ට්ස් හොටෙල්ස් බලන්න හරිම ලස්සනයි. මේ විල වටේ ඔයාලට බෝට් වලින් යන්න පුළුවන්. ඒ වගේම කඳු මුදුනට යන්න කේබල් කෝච් එකක් තියෙනවා. ඒ කඳු මුදුනට ගිහිල්ලා කොම නගරය වටේ ලස්සනට බලන්න පුළුවන්. යුරෝපයේ තිබෙන තුන්වන ගැඹුරුතම විල තමයි ඔයාලා ඔය දකින්නේ. මේ කොම විල කිලෝමීටර් 46ක් විතර දිගයි. බලන්නේ පරිසරය කඳු වලින් වට වෙලා තියෙන විල හරිම ලස්සනයි. Travel boy සම්පත්. නිමවුරු දවසක ඔයාලා මේ වගේ තැනකට පොඩ්ඩක් යන්න. ගිහිල්ලා විනෝද වෙන්න. ජීවිතේ විඳින්න. ඒකාකාරී ජීවිතෙන් පොඩ්ඩක් මිදෙන්න. ළඟ තියෙන තැනකට හරි ඔයාලට යන්න පුළුවන්. ගිහිල්ලා පොඩ්ඩක් විනෝද වෙන්න. නැවතත් මෙවැනි හොඳ වීඩියෝකින් අපි හම්බෙමු. මම travel boy සම්පත්.